90කට විතර. ගියා නේද මෙහෙ ඉස්සරහට ගිහලා බෙත්ලහෙම් ගියා. කොයිද මෙහෙ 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 අයින් ෆොටෝ එක. වීඩියෝ වීඩියෝ. ආ වීඩියෝද? බෙත්ලහෙම් ගියා, ජෙරුසලම් ගියා. මං දැක්ක අර බ්‍රසීල් වලත් ස්ටේෂන් එකට ගියා. යකෝ කැලේ ගැන කතා කරපන් කැලේ යනකොට. අති භයංකර මොකද්ද මේ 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 දැන් මේ අපි මේ මොකද්ද එක්ස්ට්‍රීම් ජංගල් සර්වයිවල් ට්‍රේනින් එකක් තියෙන්නේ. මේ මේ දුමිඳුගේ ලයිසන් එක ගන්න ඒ ප්‍රැක්ටිකල් ට්‍රේනින් එකට අපි මේ ඔයාව පුහුණු කරනවා. මේ ප්‍රැක්ටිකල් ට්‍රේනින්. ඔව් ප්‍රැක්ටිකල් ට්‍රේනින් එකක් කොහොමද එක්ස්ට්‍රීම් සර්වයිවල් මෙතඩ්ස් ස්ප්‍රයිට් බීලා පැය ගානක් වතුරක් පැන්ට් ගහලා පැන්ටා ගහලා කොහොමද ඉන්නේ? ප්‍රධාන අනුග්‍රහය කොකා කෝලා සමාගම කරන්නේ. කැමරාකරණය කසුන් සොයිසා. ඔව් ඇහෙන්නේ නෑ බං ඔච්චර වෙ. ඔබත් ඔබ දීලා එනවා නිකන් නැත්තම් උඹ නෑ වගේ. ඔව් කොහොමද? දැන් ෆොටෝ ලිස්ට් එකකුත් දැන් මේකෙන් එළියට යනකම් මේක එක්ස්ට්‍රීම් කොටස මේකනේ මචං. යන්න මේ විදියට. මේ ඉස්සර මේ මුහුද තිබිච්ච තැන ඔව් ඔව්. සිප්පි කටු එහෙම සිප්පි කටු තියෙනවා. බලා යන්න පුළුවන්. මේ අප මේ පිළිගන්නේ නෑ. පාර පාර වෙන්න බං පාර. දශක ගණනාවකින් මේ කැලෑවේ ගිහිල්ලා නෑ. රාජසිංහ රජතුමා යුද්ධෙට යනකොට තමයි මේ කැලෑව එලි කරගෙන ගිහිල්ලා තියෙන්නේ. ඊට පස්සේ මේක හොයාගෙන අපි තමයි මේ මුලින්ම යන්නේ. අපිත් මේ බොහොම අමාරුවෙන් එලි පෙලි කරගෙන යන්නේ. එලි පෙලි කරගෙන, ඒ කියන්නේ අපි එනකොට මේ හෙලි කරගෙන ආවේ දැන් ඔව් ඔව් කැමරාව කැමරාව. ඒ ඒක ඒ සිංහල රජ දවසේ පොර්තුගීසින් ගහනකොට අපේ හමුදාව පලා ගියේ මේ පාරේ. පලා ගියේ මේ පාරේ. මේ පැත්තෙන් නුවරට. ඔව්, දැන් නුවරට. මේ පැත්තෙන් මුහුදට. ඔව්, මුහුදට. බලන කඳු තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. බලන කඳු බලා ගන්න පුළුවන්. බලන කපොල්ලෙන්. මේ තියෙන්නේ දෙවන ලෝක යුද්ධ කාලේ ගුවන් යානාවක් වැටිලා ඒ වැටිච්ච තැන තාමත් ඒ තෙල් ඉතිරි වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. බෝම්බ දාන්න ආව ජපන් ගුවන් යානාවක් කඩාගෙන වැටිලා තිබුණා එතනට. ඒ තෙල් විසිරලා ඒ තාමත් තියෙන දිගටම.